හරි මම දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ PTE වලට each 7 නැත්නම් 65ට වඩා ගන්න අවශ්‍යයි ඒත් එක්කම සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මාස්ටර් එකක් හරි බැචලර් එකක් හරි ඉගෙන ගන්න ඉන්න අයට අවශ්‍ය වෙන ස්කෝර් එකට වැදගත් වෙන ටෙම්ප්ලේට් එකක්. එතකොට අර මුලින්ම මගේ වයිෆ් කතා කරපු ටෙම්ප්ලේට් එක ඕගොල්ලන්ට පුළුවන් ඒක ටිකක් ඇඩ්වාන්ස් ටෙම්ප්ලේට් එකක්. ඒත් එක්කම ඕගොල්ලන්ට ඒකට ඇත්තටම 79+ මාක්ස් වලට යන්න පුළුවන්. දැන් මේ ටෙම්ප්ලේට් එකත් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් 79+ ගන්න. නමුත් මේකෙදි අර මුලින් වයිෆ් කතා කරා වගේ ලොකුවට ගැඹුරින් මේක කරන්න දෙයක් නැහැ. මම මේ දේවල් ඕගොල්ලන්ට සරලව කියලා දෙන්නම්. ඒත් එක්කම ඕගොල්ලන්ට විභාගෙට කාලය නැත්නම් ඕගොල්ලන්ට මේ ටෙම්ප්ලේට් එක යූස් කරන්න පුළුවන්. ටෙම්ප්ලේට් එක මතක තියාගත්තා. ඊට පස්සේ මේකේ මම වෙනස් කරන්න කියන වචන ටික වෙනස් කරා ටයිප් කරා ඔයගොල්ලන්ට එතකොට essay එක ෆිනිෂ් කරන්න පුළුවන්. විශේෂයෙන්ම එක්සෑම් එකට යන්න කලින් අනිවාර්යෙන් ඕගොල්ලන්ට මේ මුලින් කියපු ටෙම්ප්ලේට් එකයි මේ ටෙම්ප්ලේට් එකයි දෙකම අනිවාර්යෙන්ම ඕගොල්ලන්ට ටයිප් කරන්න පුළුවන් වෙන්න ඕන මතක තියෙන්නට ඕනේ. හරි. මුලින්ම මම මේ ටෙම්ප්ලේට් එක ගැන කතා කරනවා. මේ ටෙම්ප්ලේට් එක මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මතක තියාගන්න ඕනේ. Nowadays කමාවක් දාන්න ඕනේ. ඒත් එක්කම education has attracted numerous controversies and draw public attention. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතෙන්ට තිතක් තියන්න. Some people believe that educated people have more opportunities. කමාවක් දැම්මා. While others hold the view that education has many disadvantages. එකලා තිතක් තිබ්බා. This essay will discuss why education is important for people's lives and give my opinion කියලා තිතක් තිබ්බා. මේ තමයි ඔයාලගේ introduction ඡේදය. මේකෙදි ඔයගොල්ලන්ට එක්සෑම් එකේදී මම ප්‍රශ්නයක් කතා කරද්දි කියන්න මොනවද වෙනස් කරන්න ඕනේ කියලා. එතකන් ඔයගොල්ලෝ එක්සෑම් එකේදී නැත්තම් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරද්දි මේ ටෙම්ප්ලේට් එකම මේ এডুকেෂන් කියන එක ගහද්දි ඔයාලා ඒක නිකන් E අකුරයි D ගහන්න. එතකොට এডুকেෂන් කියලා ගහන්න ඕනේ නැහැ. එතකොට ඔයගොල්ලන්ට මතක තියෙනවා කොතනද ටෙම්ප්ලේට් එකේ චේන්ජ් කරන්න ඕනේ කියලා. එතන නැතුව මුකුත් මෙතන ගහන්න නැතුව ඉන්න එපා. එතන edu කියලා ගහන්න. හරි. එතකොට nowadays education කියලා මේ විදිහට මේ ටිකම ඔයාලා ටයිප් කරගෙන යන්න. මේක තමයි introduction එක. ඊට පස්සේ body paragraph එක. firstly කමාවක් දැම්මා. There is a social reason why I think education has many advantages කියලා තිතක් තිබ්බා. Although potentially positive impacts of education must be taken into account කියලා කමාවක් දැම්මා. I still reckon that education has many ways enormously enriched people's life කියලා තිතක් තිබ්බා. For example කමාවක් දැම්මා. A well-known American philosopher once said ඊට පස්සේ අර තිත් දෙකක් තිබ්බා. ඊට පස්සේ ඊට පස්සේ inverted comma open කරා. Education helps people to find jobs. ඊට පස්සේ මේක close කරලා තිතක් තිබ්බා. ඊට පස්සේ it is thus clearly shown that it is very vital තිතක් තිබ්බා. හරි. එතකොට පළවෙනි body paragraph එක ඉවරයි. ඊළඟට දෙවෙනි body paragraph එක moreover කමාවක් දැම්මා. Another factor that should be considered is the cultural reason තිතක් තිබ්බා. As far as society is concerned කමාවක් දැම්මා. The ultimate aim of education is to raise awareness තිතක් තිබ්බා. For instance කමාවක් දැම්මා. A recent article published by The Economist reveals that many people have been educated in Australia තිතක් තිබ්බා. Undoubtedly කමාවක් දැම්මා. This is a clear indication that we need to go to schools and universities තිතක් තිබ්බා. හරි. එතකොට body paragraph දෙක ඉවරයි. ඊළඟට තියෙන්නේ conclusion එක. In conclusion කමාවක් දැම්මා. I hold the view that education is very important
because of the social and cultural reasons outlined above. තිතත් තිබ්බා. To address this issue, කමාවක් දැම්මා, the government and society should make a concentrated effort to find solutions. කියලා තිතත් තිබ්බා. හරි. මෙච්චරයි එසේ එක. හරි. ඔයා මෙන්න මේ ටෙම්ප්ලේට් එක මතක තියාගන්න ඕනේ. මේ ටෙම්ප්ලේට් එක ඔයාට විනාඩි 10ක් ඇතුළත ටයිප් කරන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? එතකොට එක්සෑම් එකේදී ඔයා මොකද්ද කරන්න ඕනේ? එක්සෑම් එකට කලින් ඔයා පුරුදු වෙන්න ඔයා ප්‍රශ්නයක් කරගෙන නැත්නම් එසේ ක්වෙස්චන් එකක් ගන්න. ක්වෙස්චන් එක දිහා බලන්නවත් එපා. එක්සෑම් එකේදීත් ඔය ක්වෙස්චන් එකට දැන් ඔයා අපි හිතමුකෝ සමරයිස් රිටන් ටෙක්ස්ට් ක්වෙස්චන් දෙකක් ඉවර කරලා ඊට පස්සේ තියෙන්නේ එසේ එකට ආපු ගමන් එසේ එක කියවන්නවත් යන්න එපා. ඔයා කරන්න ඕනේ මේ ටෙම්ප්ලේට් එකට මතක තියාගෙන මේ ටෙම්ප්ලේට් එක සම්පූර්ණයෙන්ම ගහන්න විනාඩි 10ක් ඇතුළත. පැහැදිලිද? විනාඩි 10ක් ඇතුළත ටෙම්ප්ලේට් එක ගහන්න පුරුදු වෙන්න ඕනේ. මෙන්න මේ කියපු වචන සේරම ටික ඔයා ගහගෙන යන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයාට මෙන්න මේකේ මේ රතු පාටට මාක් කරලා තියෙන්නේ. එන්න ඒ ටික විතරක් එසේ එකෙන් අරගෙන රිප්ලේස් කරන්න තියෙන්නේ. මෙන්න මේ රතු පාටින් මාක් කරපු ටික විතරක් එසේ එකෙන් අරගෙන රිප්ලේස් කරන්න තියෙන්නේ. හරි? එතකොට එකක් කොහොමද කරන්න කියලා ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම්. හරි. මම කතා කරන්නේ මෙන්න මේ information revolution කියන එක. දැන් ඔයගොල්ලන්ට APU එකෙත් මේ ක්වෙස්චන් එක ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. මම කියපු ටෙම්ප්ලේට් එකට. මේකෙදි ක්වෙස්චන් එක තියෙනවා information revolution brought about by modern mass media has both positive and negative consequences to individuals and society. To what extent do you agree with this statement? Discuss with your own experience. හරි. එතකොට මේකෙදි අර මම කතා කරන ටෙම්ප්ලේට් එකේදී ඔයාලට මේක මොන වර්ගයේ එකක්ද කියන එක ඔයාලට හිතා ගන්න අවශ්‍ය නැහැ. ඔයාලට ඕනේ මේ ප්‍රශ්න හොඳට කියවලා මේකේ මොකද්ද අහන්න කියන එක තේරුම් ගන්න ඕනේ. එතකොට මේකෙදි කියන්නේ information revolution. මෙන්න මේක තමයි එතකොට ඔයාලට මේකේ සබ්ජෙක්ට් එක හැටියට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක තමයි ඔයාලට noun එකක් හැටියට ගන්න පුළුවන් information revolution එක කියන එක. හරි. එතකොට අපිට මේක දාන්න පුළුවන් අර මම කියපු ටෙම්ප්ලේට් එකේ education කියන එක ඔයාලට මෙන්න මේ information revolution කියන එකෙන් වෙනස් කරන්නට පුළුවන්. අපි බලමු දැන් කොහොමද ඒක වෙනස් කරලා ඔයා රචනාව ලියන්නේ කියලා. හරි. මේකෙදි දැන් මම කියවනේ මේක අපිට සබ්ජෙක්ට් එක හැටියට ගන්න පුළුවන් information revolution කියන එක. එතකොට මේකෙදි ඔයාලට මෙතන අනිවාර්යෙන් the හරි දාන්න ඕනේ. සාමාන්‍යයෙන් මම නම් the කියලා පටන් ගන්නවා. එතකොට ඕන මේ noun එකක් ඉස්සරහින් the කියලා පටන් ගන්නවා. එතකොට එතනදී මුකුත් වැරද්දක් වෙන්නේ නැහැ. ඒක මට තේරෙන්නේ නැහැ ඒක the and the කේ දාන්න යන්න ඕනේ කියලා මම the කියලා පටන් ගන්නවා. එතකොට already okay. ඔයාලා දන්නවා නම් කොහොමද මේක and the කොහොමද දාන්නේ කියලා ඒ scenarios දන්නවා නම් ඔයාලා ඒ විදිහට use කරන්න. මගේ method එක තමයි මම the කියලා දානවා හැමදැනටම. එතකොට ඒක okay. මට okay. ඔයගොල්ලෝ එතන change කරගන්න. හැබැයි සාමාන්‍යයෙන් ඔයාලා S එකක් තියෙන එකක් ගන්න ඕනේ නැහැ. එතකොට revolutions කියලා දාන්න එපා. එතකොට revolution කියලා හදාගන්න. එතකොට ඔයාට the එකත් එක්කන් හැම වෙලාවෙම ඒක use කරන්න පුළුවන්. හරි. Nowadays the information has attracted numerous controversies and draw public attention. එතකොට මේකෙදි ඔයාලා මේ වෙනස් කරේ මෙතන මෙන්න මේ the information revolution කියන එක තමයි අතන education කියන එකට attach කරේ. හරි. ඊට පස්සේ some people believe that the information revolution brought about by modern mass media has positive consequences. මේක අපිට කෙලින්ම ගත්තේ එසේ එකේ තිබ්බ topic එකෙන්. හරි. ඊට පස්සේ කමාවක් දැම්මා while others hold the view that the information revolution කියන එක ආයත ලිව්වා has many disadvantages. එතකොට අර තිබ්බ විදිහටම essay එකමයි තමයි ලියන්නේ. ඊට පස්සේ this essay will discuss why the information revolution is important to people's lives and give my opinion. හරි. මේකෙදි තව දෙයක් තියෙනවා. දැන් ඕගොල්ලෝ මෙතෙන්ට දැන් මේක මේ සිංගියුලර් එකක්නේ. සිංගියුලර් එකක්නේ ඔයාලා තෝරගත්තේ. දැන් මේක ප්ලූරල් නම් මෙතන ඔයාලා has කියන එකට have attracted කියලා ලියන්න ඕනේ. හරිද? ඒත් එක්කම මේ හැමතැනම has කියන තැන් have කරන්න ඕනේ. ඒත් එක්කම මෙතන තියෙන revolution is important කියන එක
are important කියලා ලියන්න ඕනේ. අන්න ඒක තමයි ඊළඟට ඔයාලා දැනගන්න ඕනේ. මම ආයෙත් කියන්නම්. දැන් ඔයාලා මෙතනින් අර education වෙනුවට දාන වචනේ මේක singular නම් has කියලා ලියන්න පුළුවන්. මේක plural වචනයක් නම් ඔයා අනිවාර්යෙන් මේක has කියන එක have attracted කියලා හදන්න ඕනේ. එච්චරයි ඕගොල්ලෝ දැනගන්නට ඕනේ මේ template එක use කරද්දී. මම ආයෙත් කියන්නම්. අර අපි මුලින් use කරපු template එකේ මං කියවා රතු පාටින් මාක් කරලා තියෙන ඒවා තමයි ඔයා වෙනස් කරන්න ඕනේ. අනිත් කිසිම දෙයක් වෙනස් කරන්නේ නැහැ. ඒ රතු පාටින් තියෙන මාක් කරලා තියෙන වචන නැත්නම් ඒ words වෙනස් කරන්න ඔයා essay එකෙන් ඔයාට දීලා තියෙන essay එකෙන් topic එකෙන් වචනයක් තෝරගන්න ඕනේ. ඒ වචනේ ඒක වචනයක් නම් මෙතන has ඒත් එක්කම is කියන දේවල් ඒ විදිහටම තියන්න. ඒක බහුවචන නැත්නම් plural නම් ඒක have කියලා හදන්න. හරි. මම හිතනවා තේරලා ඇති කියලා. එතකොට ඔයාගේ පළවෙනි කොටස ඉවරයි. ඊළඟට first there is a social reason why I think the information revolution අර විදිහටම ලියනවා. has many advantage although potentially positive impacts of the information revolution must be taken into account. I still reckon that the information revolution has many ways enormously enriched people's life. For example, a well-known American philosopher once said, may inverted comma ඇතුලේ the information revolution helps people to find jobs. හරි. එතකොට මෙතන දැන් ඔයාලා මෙතන තියෙනවනේ මේ helps කියලා. මේක ඔයා plural එකක් ලියනවා නම් මෙතන help කියලා ලියන්න ඕනේ. තේරෙනවනේ ඒක ඔයාලගේ common English එක. මේක වෙන දේවල් මුකුත් වෙනස් කරන්න නැහැ. මේ විදිහටම the information helps කියන එක ඔයාගේ මේක plural එකක් ඔයා මෙතන ගත්තා නම් මේකේ help කියලා ලියන්න. හරි. It is thus clearly shown that it is very vital. හරි. එතකොට ඒ ඡේදෙත් ඉවරයි. එතකොට ඔයා මේක වෙනස් කරේ මොකද්ද? මෙන්න මේ the information revolution කියන එක අර රතු පාටින් දාපු education කියන තැන් වලට replace කරා. හරි. ඊට පස්සේ moreover another factor that should be considered is the cultural reason. As far as society is concerned, the ultimate aim of the information revolution is to raise awareness. For instance, a recent article published by The Economist. මේකදී අනිවාර්යෙන් මෙතන the කියන එක capital වෙන්න ඕනේ. මොකද මේක The Economist කියන එක noun එකක්. ඒ කියන්නේ ඒක අපි දන්න verb එක වචනයක්. ඒ නිසා ඒක මෙතන The Economist කියන එක මෙතන the එකේ t එකත් Economist කියන එකේ එකත් capital වෙන්න ඕනේ. Reveals that many people have been brought in Australia. හරි. මේකෙදී many people මෙතන අතන වෙනස් කරන්න ඔයාලට මෙතන කැමති දාන්න පුළුවන් verb එකක් brought හරි give හරි educated හරි මොකක් හරි කමන්නේ මෙතෙන්ට verb එකක් දැම්මනම් හරි ඒක have been එකත් එක්කන් යන pp4 එකක් දැම්මනම් හරි undoubtedly this is a clear indication that we need to use information. එතකොට අතන තියෙන්නේ we need to educate people. එතකොට ඔයාලට මෙතන අර කියපු essay එකේ topic එකෙන් මොකක් හරි තව වචනයක් නැත්නම් information use කරනවා හරි මොකක් හරි used to use the data හරි මොනවා හරි ඒ වගේ වචනයක් මෙතෙන්ට දාන්න තියෙන්නේ. මොකක් දැම්මත් ගැටලුවක් නැහැ. හැබැයි අර දාන්න ඕන ඕගොල්ලොන්ගේ essay එකකින් වචනයක් අරගෙන noun එකක් අරගෙන මෙතෙන්ට දාන්න. In conclusion, I hold the view that the information revolution is very important because of the social and cultural reasons outlined above. To address this issue, the government and society should make concentrated effort to find solutions. හරි එච්චරයි. මේ 15න් 15ක් එනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේදී අකුරු වරද්දන්නත් එපා. මේ තිත් තියෙන ඒවා කමා තියෙන ඒවා මුකුත් වරද්දන්න එපා. මේක ගිහිල්ලා ලියන්න exam එකේ sure shot. ඔයාට අනිවාර්යෙන්ම ලකුණු වෙනවා. එසේ එකේ කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයා අනිවාර්යෙන් මේක කරද්දි දැනගන්න ඕනේ ඔයා මේ විදිහට noun එකක් තෝරගන්න ඕනේ information revolution හරි මොනවා හරි ඒ වගේ ඔයාගේ ප්‍රශ්න තියෙන එකක් ඒත් එක්කම ඔයා මෙතන has තියෙන එක මේක plural එකක් නම් have කරන්න ඕනේ ඒත් එක්කම මෙතන is important කියන එක are important කරන්න ඕනේ ඒත් එක්කම මෙතන helps කියන එකේදී plural එකක් නම් help කරන්න ඕනේ ඒ විදිහට මේකේ ඔයාට බලාගෙන යන්න පුළුවන් ඒ විදිහට ඔයාට මේ අර රතු පාටින් මාක් කරපු education කියන ටික ෆිල් කරගෙන යන්න ගිහිල්ලා ඔයාට එක්සෑම් එක කරන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ.
හරි. ඔයගොල්ලන්ට මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඔයගොල්ලෝ මේ questions කරලා ඔයගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවනම් ඔයගොල්ලෝ කමෙන්ට් වලට දාන්න මොකද්ද කොතනද වැරද්ද කියලා කියන්න. අපි බලලා කියන්නම් කොතනද මොකද්ද වැරද්ද ඔයාගේ ලකුණු ටික මෙනවා කියලා. නැත්නම් ඔයාලා APUNI එකේ මේ විදිහට ටෙක්ස්ට් එක කරලා ලකුණු ඇවිල්ලා නැත්නම් ඒක අපිට ලින්ක් එක දාන්න. අපි බලලා හරියට කියන්නම් මොකද්ද ඔයාලගේ කොතනද වැරද්ද වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට එහෙම සපෝට් එකක් අපි දෙන්නම්. ඒ නිසා එසේ එක ගැන PT නම් බය වෙන්නම දෙයක් නැහැ. එසේ එක කරන්න ඔයාලට තියෙන එකම දේ ටෙම්ප්ලේට් එක පාඩම් කරගන්න. ගිහලා එසේ එක ලියන්න. එසේ එකට හම්බෙන ලකුණු ගානෙන් අඩුම ගානේ 14.5ක් ගන්න පුළුවන්. එක ප්‍රශ්නයකට ඒ කියන්නේ ඔයාලට අඩුම ගානේ රයිටින් වල ලකුණු 90න් ලකුණු 12ක් හම්බ වෙනවනේ. ඒ ලකුණු 12න් අඩුම ගාන ඔයාලට ලකුණු 11ක් නැත්නම් ලකුණු 10ක් කිසිම දෙයක් බය වෙන්න දෙයක් නැතුව ගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ එසේ එකට බය වෙන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලොන්ව හම්බෙන්නම්. මොනවා හරි PTE වල තියෙන ගැටලු තියෙනවා නම් මේ වීඩියෝ යටින් කමෙන්ට් කරන්න. ඔයගොල්ලොන්ට අපි දන්න හැටියට මේ ටික කියලා දෙන්නම්. අනිවාර්යෙන් මේවා ප්‍රූව් කරපු ටෙම්ප්ලේට්ස්. මොකද අපි දෙන්නම එක්සෑම් එකට ගිහිල්ලා කරලා ලකුණු ගත්ත ටෙම්ප්ලේට්ස්. ඒ නිසා ටෙම්ප්ලේට්ස් ගැන කිසි දෙයකට බය වෙන්න එපා. ඔයගොල්ලන්ට මොන ටෙම්ප්ලේට් එකකට ඔයගොල්ලෝ යූස් කරත් එසේ ගැන එච්චර ගැටලුවක් වෙන්නේ නැහැ. එසේ එක කොහොමත් හරියනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ ගිහිල්ලා එක්සෑම් එක කරන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ලකුණු හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට රයිටින් වලට ගොඩක් ලකුණු හම්බෙන්නේ රීඩින් සෙක්ෂන් එකේ තියෙන ඒ දේවල් වලින්. ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ රීඩින් සම්බන්ධව. මොකද රීඩින් කොටස අතිශයින්ම වැදගත්. PTE වල අමාරුම සෙක්ෂන් එක තමයි රීඩින් සෙක්ෂන් එක. ඒ නිසා රීඩින් සෙක්ෂන් එක ගොඩ දාගන්නේ කොහොමද කියලා මගේ ඊළඟ වීඩියෝ කීපෙදී මම කතා කරනවා. එහෙනම් ඒ වීඩියෝ වලින් ඔයගොල්ලෝ නැවත හමු වෙන්නම්. ඔයගොල්ලොන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක අටින් කමෙන්ට් කරන්න. සියලු දෙනාටම සුබ දවසක්.